මෙති දාන බර්ගර් කන්න බොන. ආසම සිටි එකේ ඉන්නේ හරිද? ඒක හින්දා මං පොඩ්ඩක් බැහැලා යනවා. 5 minutes later. යව යව දාලා යව ගොඩ ටිකක් දුර යව. ගේ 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 බොරු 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 බොරු. ගේ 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 ඒක හැමෝම දන්නවා. ඔබ තමයි ගියේ යකෝ. මං ගියේ නෑ. මේ කොල්ල තුන් දෙනෙක් එක්ක නේ වයිද? Why are you gay? Stop it. Hi හරිද? අද අලුත් ව්ලොග් එකක්. මේ අද ඇවිල්ලා අපි නිකන් ඊයේ කතා වුණා කොළඹ පැත්තට රවුමක් ගහන්න යන. දැන් කොහොම හරි ඒකේ ඉන්න සීන් එකක් තියෙන්නේ. ඒක හින්දා ව්ලොග් එකක් කරන්නේ. ඉතින් අද ඉන්නවා කතා කරන්න නෑ දන්නවා මෙතන ඉන්නවා මොන්දිත ෆර්නැන්ඩෝ දිසස් මල්ලව ඉන්නවා. එතන සනුජ දමිරු ඉන්නවා. මේ අපි බලමු මං එන ගමන් ක්ලිප් දාන්න. ඉතින් බොයිස් කොහොම හරි මේ බොයිස් නෙමෙයි ගොඩක් කට්ටිය බලනවනේ මේ දිසස් අයියා අපිට ගිය මාසේ කෙල්ලෝ තරුශිල සඳුනිල ගොඩක් අය කිව්වා. දැන් කොහේ කට්ටිය? මූ බොරු කියන්නේ මූ බොරු කෙලිම බොරු කියන්නේ මූ. අන්න නෑ මං බොරු කියන්නේ. මම මේ තනි කැඩේ තාම. තනි කැඩේලු. තාම තනි කැඩේ. ඔව් ඔව් සමහරව කවුද? ඕ කියන්නේ මම තනි කැඩේ තාම. DM දාන්න කවුරු හරි. මේ මේ ගෲප් එකේ ඇත්තටම මං විතරයි කෙල්ලෝ වල DM ගන්න නැතුව හොඳට ඉන්නේ. ඒ දැන් දමිරු අයියා පොඩ්ඩක් හොඳයි. මේ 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 බ්ලොක් කරන්න බෑ බොයිස්. දමිරු අයියේ. මේ දැන් අපි ඉස්සරහට ගිහලා කතා කරමු මේ සෙට් එක. කෙල්ලොන්ට ආස නෑ. දමිරු අයියේ කෙල්ලොන්ට ආස නෑ. ගේ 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 බොරු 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 බොරු. ගේ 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 ඒක හැමෝම දන්නවා. ඔබ තමයි ගියේ යකෝ. මං ගියේ නෑ. මේ කොල්ල තුන් දෙනෙක් එක්ක නේ වයිද? කොල්ල තුන් දෙනෙක් එක්ක මම ප්‍රොෆෙෂනල් ගේ බොයි කෙනෙක්. හා ෂේප් A3 A6 A6 එකක් දුන්නා. Audi. අර එක ලස්සන. යන් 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 අපි තව. මේ එක බර්ගර් එක මල්ලුක කාලා බිව්වට පස්සේ මම ඩවුන්. තමන් ඔය චුට්ටක් ඩවුන්. මොන තව තව බර්ගර් කීයක් කන්න පුළුවන්? මට තව එකක් විතර කන්න පුළුවන්. වෙස් අයියද? මටද? මට තව දෙකක් විතර කන්න. දෙකක් විතරයි. නෑ නෑ කියන්නේ මට බෑ. අපි යන්. මේ දැන් කොහොම හරි අපි සර්විස් ඒරියා එකෙන් ආවා. හරිද? දැන් අපි යන්න ඕන. මොන දේ මතක් වෙන කවුද? මං කියන්න. ඕ අකුරෙන් පටන් ගන්න එක්කෙනා මතක් වෙනවා. මේ මේ ඉස්සරහා ගෙදර තියෙන්නේ. නෑ නෑ. තුරුලේ සඟවන් මල් මාලිනී. දමිරු අයියා මට කියනවා එලවන්න කියලා. හරිද? මං කියන්නේ මං එලවන්න බැරුව නෙමෙයි. හරිද දමිරු අයියා? දන්නවනේ නේ? හරි හරි. උඹට මෙලවලවත් නෑ නේ. ඈ? GTR LC 300 මතකත් නෑ. ආ ෆෝන් එක ගන්න කොහමද ආතල් එක? පන්නන්න එපා අපි. ආ මේක ඇහෙන්නේ නෑ හුලඟට. හයිවේ ටිකට් එක ඩෙඩ්. හයිවේ ටිකට් එක උඩින් ගියාට පස්සේ. කනත් හිතෙනවා වගේ. කන හිතෙන අවුල සින්දු ඇහෙන්නෙත් නෑ. හරිද වැඩේ ආත. සන්රූෆ් එක තියෙනවා මරු. ඔව්. ආසම සිටි එකේ ඉන්නේ හරිද? ඒක හින්දා මං පොඩ්ඩක් බැහැලා යනවා. මේ මට ආසයි මේක ඇවිදින්න. මේ මේවා ගිහින් හරියන්නේ නෑ පොළොවේ පය ගහලා ඇවිදින්න ආසයි. ආ නෑ යනවා. දාලා යව ගොඩ ටිකක් දුර යව. කෙලින්. In 600 meters, slight left to stay on මං 18 වන්න නටුව දැන් තියෙන කැමති නෑ මේ ඒක පාර්ශ්වික ආදරයක් නේ. One side love is better. එකක් නාලා බං. නිසානුත් දාන මේ අස්සේ. නිසාන් නේ ස්පේස් එක. අපි මේ මෙච්චර අමාරුවෙන් කාර් එක හැදුවේ අක්කා බලන්න. ඉන්ස්ටග්‍රෑම් එක. මැද්දේ තියෙන්නේ. හරි අද උඩ ෆ්ලෝර් එකේ ගහමු ෆොටෝ. බොයිස් මෙන්න මේක මාර ආදායම. අපි ආවා මාර ආදායකට ආවා. මේ එනකන් හරිද පට්ට සද්දයක් මේක ඇතුලේ තිබ්බේ. මේක ඇතුලේ කවුරු හරි ඉන්න ඕන. මේක ඇතුලේ වෙන මොනවද බලන්න. ලස්සන ගෑනු ළමයි නම් තමයි ඔය DM දාන්න. මෙන්න ඉන්නවා ඉතින් අපේ සෙට් එක. අපි යන්. මට මහන්සි හරිද? දැන් මේ උඩම ෆ්ලෝර් එකට යන්න ඕන. බොයිස් මෙතන විව් එක මාර ලස්සනයි. මේ ලස්සනයි විව් එක. මේ ෆොටෝ එක මයින් වඩා හොඳයි. අද දැන් අපි බොන්න හදන්නේ බොන්න හදන්නේ. බොන්න නෑ අපි දැන් බොන්න නෑ අර බේබක් දෙන්න ඉන්නවා තමයි. මේ මෙතන ලොකේෂන් එක මාර ලස්සනයි. දැන් මේ තාත්තලා දැක්කට පස්සේ උඹ තියෙ මේ බොන්න නෑ බොන්නේ නෑ මික්ස් ෆෘට් එක බොන්නේ නෑ. මේ මික්ස් ෆෘට් එකක් බොන්නේ නෑ. බොන්නේ නෑ. ඔයස් මෙතන ලොකේෂන් එක පර්ෆෙක්ට්. මේ මගේ කැමරා එකේ ග්ලාස් එකේ මොකක් හරි ගෑවිලා. අර කාර් එකේ තිබ්බ මොකක් හරි. අපි දැන් මෙතන ගත්තනේ. මේ කෑම රසයි හැබැයි ප්‍රයිස් එකට වර්ත් නෑ. ඇෆෝඩබල් ප්‍රයිස් නෑ ඒකයි අවුල. ඒත් අවුලක් නෑ මෙතන මේ ලොකේෂන් එකත් එක්ක විව් එකත් එක්ක විව් එක මාරම ලස්සනයි. හරිද? මේ ඔයාලට මං දාලා තියන්නම් වෙබ්සයිට් එකේ ලින්ක් එකක් එන්න. මේ ෂේප් ඉතින්. මේ මෙතන නයිට් පාටි තියෙනවා අර. කිසස් අයියා. මේ අපි යන්. මං වීඩියෝ එකක් ගන්න. රවුන්ඩ් එක නෙමෙයි. මේ කො ඒක නෑ අච්චර ලස්සන ෆොටෝ ගන්න. මේ ද නේ. අර මං නෑ නෑ කണ്ണාඩි පොඩ්ඩක් දුර මා බිමට ඉතින් ඉතින් මේ නෑ නෑ ඒක නෑ. මම පාගන තියෙන්නේ. මේක මේක. ඔව් මේකත් හොඳයි නේ. මේක මං උඩ බලාගෙන ඉඳන් ඉන්නේ. කැමරා එකක් තියෙන. මේක හොඳයි මූත් ලස්සනට. ඔව් ඔව්. ඔව් ඒක හොඳයි නේ. ඒක හැම හොඳයි. හොඳයි නේ. මම ෆ්ලෝර් එකට ආවා බොයිස් තව පොඩ්ඩෙන් ගුටි කන්න වෙන්නේ. මේ ඇත්තටම මේක හොඳයි. අපි ආයි ආවොත් මේක මේ ෆොටෝස් ගන්න මේ. කොන් වලට යන්න බං පේන්නේ නෑ අපි. කෙලින්ම ඉතින් මට කෙල්ලෙක් කියලා අපහාස කරනවා දැන්. ඇත්තටම කියන්නේ. ඉතින් මං එහෙම නෑ. ඒ නෑ ඔය බ්ලර් වෙනවනේ. ඒකයි උඹ ජිම් යන්න කිව්වේ බං. උඹ යන්න. දැන් මම මේ ඔක්කොගෙම ෆොටෝස් ගැහුවා. මේ බලන්න මගේ ගාව ෆොටෝස් හරිද? මට මේකත් අර අර දැක්කද? මේ කො මේ ඒක මරු. මං කියන්නේ ඇන්ගල් එකක් තියෙනවා මේකට. ඔය කන්නත් බෑ හරිද? මේ ඒත් ගන්න ඉතින් කරන් දෙයක් නෑ. එක්ක මෙතන ඉන්නේ බිස්නස් එක තමයි. අතන හොඳයි. මං ඉතින් මේ බිල් එක රොබට් එකක් හැදුවා. මට දිනා දැම්මයි ගියා. මේ බෑනේ මට හිනා වෙනවා හරිද? Check the spot. ලස්සන බලන්න. මේ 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 අයියා අඳුන කවුරු හරි ඉන්නම් DM එකක් දාන්න. මේක දාපන් ඉස්සරහට උයි ප්‍රොෆයිල් එක. මේ ජිම් යනවා කිව්වේ. බලපන් කොහෙද. පිබිලා එනවා. ඒ ඈ ඒ ඊසි. මේ මේක කන්නේ කොහොමද? ඒ හැවලෝ ගිහිල්ලා. ඔව් මෙහෙම තමයි මේ. සරි. ආයි මේවට එන්නද මෙහෙම කරලා? අපිට මහන්සි හරිද? මොකද්ද කියන්න තියෙන්නේ? මේ මොලිත අයියා නෑවනේ මේ එපා කියද්දි. ඔව් නෑ ආස හිතුණා නාන්න. නෑ නෑ නාන්න ආසයි හිතිලා. නෑ බං මේ බර්ගර් කාලා ඉවර වෙලා. තමයි නාන්න පිටුවා.. ඉතින් තව වොෂ්රූම් එකක් අස්සේ පැය ගාණක් හිටියා. Continue on A2 for 1 kilometre. ඈ? ලොබි එක ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එක. ග්‍රවුන්ඩ් එකේ. ලොබි එකේ අපි යමන් 31ට යමන්. ඊට පස්සේ කවුරු හරි අර පැත්තට යන්න. මේ අර පැත්තට යන්න. අර පැත්තට යමන්. අයියේ අයිසලට් අක්කා. කෝ හිටියොත්. අඩෝ අඩෝ. උඹ නම් ඊයේ විදිහට දායා. නෑ. දෙයියනේ. මාතර මේව නෑ. මාතර නෑ. රොලෙක්ස් එකක් ගන්න ආවේ හරිද? මේ හරි නෑ නේ. රොලෙක්ස් සෙට් නෑ නෑ. සෙට් නෑ ඒකයි අවුල. මේ ලංකාවේ නෑ අපිට සෙට් එක මේ වෙන මොකක් හරි බලමු. දෙයක් ගන්න ආවේ හරිද? දැන් එතන රොලෙක්ස් නේ. ඒ කියන්නේ සෙට් නෙමෙයි තිබුණේ නෑ ලංකාවේ. දැන් අතන තියෙනවා කා එකක් අපි මේක ගමු දැන් රොයි. අපි ඒක ගන්න වගේ යන්නේ මේ. සෙට් බං. ඒක මේ කලර්ස් අවුලක් තියෙනවා. මේ ගාන නම් අවුලකුත් නැහැ. ගමුද? ඔය ගමුද? කලර්ස් අවුල. සෙට් නෑ සෙට් නෑ කලර්ස් අවුලක් නෑ ගන්න. ගාන නම් අවුලක් නෑ නේ මොකද? සෙට් එක නෙමෙයි තිබුණේ. ෆෝන් එක දාලා දුවමු අපි. ෆෝන් එක අරන් දුවන්නේ. ඉතින් වගේ නේ. ඒකේ ප්‍රොෆෙෂනල් වලට ගන්න ඒක. ඒ ප්‍රශ්නයක් නෑ. බං ගේමින් ලැප්ටොප් වලට නම් මේවා ගන්න සෙට් එක ගන්න. ඔව් ගේමින් වල ගන්න. ගේමින් එක ඊට වඩා හොඳයි. මේ පර්ෆියුම් බලමු අර අද ගුටි කන සීන් එකක් තියෙන්නේ ඔය ජීප් එකෙන් හතර දෙනාම. අපි පර්මනන්ට්ලි බෑන් කරා ඊට පස්සේ. ඒ කාර් එක තුන නගලා බලන්න පුළුවන්. නගලා. යම් බලන්න දොරට බලන්න. ආ she's so perfect blah blah blah. මේ මේක අරන් ඕනේ. මේක අරන් ඕනේ. අය අරන් දීපන්. මේ රොලෙක්ස් ඕන මට රොලෙක්ස්. මේ කොකෝ එකක් තියෙන කාණීච්ච එක. ගන්න ඕන නෑ ඔය. අයියා. ඒ ජනේලෙ ගහලා තිබ්බ ගර්ල් එකේ වොෂ්රූම් එකේ මිරර් ෆොටෝ එකක්. අපිට ගර්ල් වොෂ්රූම් එකට යන්න බෑනේ. උඹ බලයන් අපි යන්නේ. මෙතන නෙමෙයි බං ඒක. ගර්ල්ස් එක. එක්සිට් එක. මෙතන ඉඳන් බර්ගර් එක කන්න පුළුවන්. මෙතන ඉඳන් බර්ගර් එක කන්න පුළුවන්. සිනහා වෙච්ච මිනිස්සු. දැන් සීරියස් කියන්නේ. බර්ගර් කිං එක නම් ඒක මරු. වෙනස් වෙන්නේ. එහෙනම් ප්ලාස්ටික් සර්ජරි එකක් කරන්න ඕන. මේකේ බුෆේ නම් අඩු 10ක් වගේ වෙන්නේ. මට ඔය කියන්නේ මේ තුනටමද නැත්නම් එකකටද? මේක ඇතුලෙන් දාමු. දාන්න පුළුවන්. එක එක්කෙනෙක්ට ලක්ෂ. ඒ කියන්නේ එක එක මීල් එකකට. එක ප්ලේට් එක. ඔව්. ආජිදියා ඉන්නවා. ඔව්. තාත්තා මෙහෙ මේ මාතර. ඔව් මාතර අම්මත් මාතර. ඉතින් ඔය සතියකට සැරයක්වත් හම්බ වෙනවද? ඉතින් අවශ්‍ය වෙනකොට ඊට පස්සේ සෙට් වෙන්නේ නැහැ කිව්වේ. උඹ මේ වීකෙන්ඩ් එක ගනින් ප්‍රෝසෝන්. ඔව් එනවා. ඉන්නේ ගයිස් දැන් අපි යනවා. අපරාධ මං දවසක් ඉන්න තිබ්බේ මේ හරියට ප්ලෑන් කරලා ආව නන්නේ. මට නම් බොරුවක් කියන්න තිබ්බා. කියාවද? ලැබුණොතින් මවෙත එන්න පෙරසේ පෙරුම් පිරුවේ ඔබ දැන් මතුදා එක් වෙන්න දින ගණනා මගේ හිත ඔයා මනසක ඔයා යළි එන්න මගේ දෙනේ මන් ලබා හරිද දැන් මේ දිසස් අයියා දාන සින්දු වලින් අපිට අපේ ක්‍රෂ් මතක් වෙනවා. හරිද දැන් මොඩ අයියට ක්‍රෂ් දෙකක් මතක් වුණා. මතක කරා හිටියේ දැන් දැන් කියන්නේ නෑ හරිද? දැන් මටත් මතක් වුණා. දිසස් අයියටත් මතක් වුණා. ඇත්තටම කිව්වොත් මටත් එක්කෙනෙක් මතක් කවුද? ආ ගෙස් කරන්න. නෑ. ඔය එක්කෙනෙක්. ඒ ඔය උත්තර රෙඩි. එක්කෙනෙක්. මං එච්චර නෑ. මට මතක ජනුලි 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 මං දන්නේ හැටි ජනුලි. කවුද ජනුලි? ජනුලි ජනුලි දන්නේ හැටියට ජනුලි. ජනුලි ජනුලි කවුද ජනුලි කියන්නේ මං දන්නේ නෑ. ආයි පහු ගෙදර යන්න හදන සර්විස් ඒරියා එකට ආවා. මොනවා හරි කන්න. ඈ? අඩපල්ලා. ඈ නෙක්ස්ට් වීක් සෙට් වෙනවනේ. එහෙම බෑ. ඔව් අපි දවස් 7ක් ඉන්න ඕනනේ. නියම යාළුවෝ නම් අඩන්න ඕන. අපි යන මේ යන් යන් මට බ්ලොග් කරන්න කම්මැලි දැන් අද පෙර මහන්සි හරි. මගේ කොණ්ඩෙත් කැත වෙලා හරිද? දැන් ආයෙ දැන් සර්විස් එකෙන් ආපහු කනවා. කන්නත් දැන්. ආ මැන් අපි කන්න යන්නේ. නෑ බලමු. පිටිපස්සෙන් කෑ ගහන අපි අද සෑහෙන මහන්සි මේ දැන් අපි බ්ලොග් එක එන්ඩ් කරන්න හදන්නේ. මේ මෙතන සන්සෙට් එක ලස්සන හරිද? අන්න දැක්කා බ්ලොග් එක කරන්න දෙන්නේ නෑ. බ්ලොග් එක එන්ඩ් කරන්න හදන්නේ. එහෙනම් අපි යන් ආයෙ හම්බෙමු. ලස්සනට අල්ලපන්. බයි කියන්න. බයි බයි කියන්න. ආයෙ ආදරේ. බයි කියන්න. බයි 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 බයි. ඊළඟට හොඳ එකක් කියන්න. අඩෝ මට කූල් නෑ. ඔව් බං.